කතෝලික බැතිමතුන් විසින් කොච්චිකඩේ පල්ලියේ දල්වන අඩි 6ක් උස රජ ඉටිපන්දම්, එහෙමත් නැත්නම් බාර ඉටිපන්දම් හදන මග්ගොන ශාන්ත වින්සෙන්ති ආයතනයටයි මේ ඇවිත් ඉන්නේ. අඩි 2 ඉඳලා අඩි 6 වෙනකන් හදනවා. ඉස්සෙල්ලම නූල් කපාගෙන ඊට පස්සේ කොකු වලට දාලා පොවා ගන්න ඕන ඉස්සෙල්ලම ඉටි එකේ දාලා. ගොඩක් අය හිතනවා අච්චු වල තමයි හදන්නේ. ඒ වුණාට අපි හදන්නේ ඉටි වක් කරලා තමයි ඒ ගානට හදාගන්නේ. අවට ගම්වල අය ඇවිල්ලා තමයි මේකේ රස්සාව කරන්නේ. මචං සිලෝනියන්.